ඉතින් මම channel එකේ මීට ටික දවසකට කලින් community post එකක් දාලා ඕගොල්ලන්ගෙන් අහලා තිබුණා YouTube එකට intro එකක් හදාගන්න ඊළඟට YouTube එකට videos හදනකොට ඒවා edit කරන්න ගොඩක් lazy software එකක් ගැන වීඩියෝ එකක් අරන් එන්නද කියලා. ඉතින් මේකට කොට දෙනෙක් හා කියලා තිබුණු නිසා අද මම මේ වීඩියෝ ඔයාලට අරන් එන්න හිතුවා. ඉතින් මේ video editing software එකේ නම තමයි Invideo video editor. මේක සම්පූර්ණයෙන්ම cloud based. එහෙමත් නැත්නම් online video edit එකක්. ඉතින් මේ විදිහට online video edit එකක් පාවිච්චි කරන එකේ වාසිය තමයි මෙතනදී වාට ගොඩක් හොඳ computer එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි දන්නවනේ සාමාන්‍යයෙන් හොඳ video editing software එකක් පාවිච්චි කරනකොට ගොඩක් හොඳ performance තියෙන computer එකක් අවශ්‍ය වෙනවා. එහෙමත් නැත්නම් මේ performance මත ඔයාගේ සම්පූර්ණ process එක slow වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම වැඩක් කරගන්න ටිකක් අමාරු මට්ටමකට පත් වෙන්න ඉඩ තියෙනවා. හැබැයි මේකේ වැදගත්කම මෙතනදී ඔයාලට ගොඩක් හොඳ කම්පියුටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන කම්පියුටර් එකක් අවශ්‍ය වෙන්නේ. සාමාන්‍ය කම්පියුටර් එකක් වුණාම හොඳටම ඇති. මෙතනදී සම්පූර්ණයෙන්ම ඔයාගේ කම්පියුටර් එකේ performance මත වීඩියෝ එඩිටින් process එකේ performance රඳා පවතින්නේ නැහැ. මේක සම්පූර්ණයෙන්ම ඒගොල්ලන්ගේ servers වල performance මත තමයි රඳා පවතින්නේ. ඉතින් මේකේ දෙවෙනි වාසිය තමයි මෙතනදී වාට ගොඩක්ම ලේසි ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ වාට මේ දැන් උනත් මේක බලලා ඉවරනාට පස්සේ වීඩියෝ එකක් මේකෙන් ක්‍රියේට් කරගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍යයෙන් අපි ගොඩක් ප්‍රොෆෙෂනල් වීඩියෝ එඩිටින් software එකක් පාවිච්චි කරනකොට ඒ වගේ icons තියෙන විදිහ, ඒ වගේ menus තියෙන විදිහ, ඒ වගේ option තියෙන තැන් ගොඩක් හොඳට ස්ටඩි කරන්න ඕනේ. ඒවා ඉගෙන ගන්න ටිකක් කාලයක් ගත වෙනවා. හැබැයි මේකේ විශේෂත්වය තමයි මෙතනදී වාට ගොඩක්ම ලේසි යූසර් ඉන්ටර්ෆේස් එකක් ලබා දීලා තියෙන ඕන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් ඉංග්‍රීසි තේරෙන ඕන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් එකක්. ඉතින් ඒ නිසා වාට ගොඩක්ම ලේසියෙන් මේ දැන් උනත් ඔයාගේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්කම තියෙනවා. තුන්වෙනි වාසිය තමයි Invideo එකේදී ඔයාට 4000කට අධික pre-made templates ලබා දීලා තියෙනවා. ඉතින් මේ pre-made template එකක් කියන්නේ මේ වෙද්දි ගොඩක් දුරට complete කරපු වීඩියෝ එකක්. ඉතින් මෙතනදී ඔයාට අවශ්‍ය pre-made template එකක් තෝරගෙන ඔයාගේ දේවල් මේකට අදාළ දේවල් ඇතුළත් කරලා ගොඩක්ම ලේසියෙන් ගොඩක්ම ඉක්මනට වීඩියෝ එකක් එඩිට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියලා. ඉතින් මම පල්ලෙහා description එකේ මේකට අදාළ link එක දාලා තියෙනවා. මේ ක්ලික් කරලා ගියාට පස්සේ ඔයාලට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි මුලින්ම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා මුලින්ම මේකෙදි account එකක් create කරගන්න ඕනේ. ඉතින් account එකක් create කරගන්නකොට ඔයාලට ලේසියෙන්ම Facebook හරහා එහෙම නැත්නම් Google හරහා login වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Facebook account එකක් create කරනවා තරම් ලේසියෙන්ම email එකයි password එකයි දීලා account එකක් create කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මේ තියෙන්නේ මගේ account එකට log වුණාට පස්සේ එහෙම නැත්නම් මගේ create කරපු account එකට log වුණාට පස්සේ මට පේන user interface එක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් 4000 plus pre-made template කියලා තියෙනවා. ඊළඟට text to video කියලා option එකක් තියෙනවා. ඊළඟට blank template කියලා එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මුලින් ඉඳන් වීඩියෝ එකක් edit කරන්න අවශ්‍ය නම් මේ blank template කියන එකට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මෙතනදී කතා කරන්නේ pre-made templates ගැන. ඉතින් ඒ නිසා මම මුලින්ම මේ pre-made template කියන option එක තෝරගන්නම්. ඉතින් මේක තෝරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් aspect ratio එකක් select කරගන්න තියෙනවා. ඉතින් මේකත් මේ video editing software එකේ හොඳ වාසියක්. මොකද මෙතනදී ඔයාලට YouTube එකට ගැලපෙන විදිහට එහෙමත් නැත්නම් Facebook stories වලට, Instagram stories වලට, Instagram post එකක් විදිහට ගැලපෙන විදිහට template එක එහෙමත් නැත්නම් aspect ratio එක තෝරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒවට හැම එකටම ගැලපෙන්න pre-made templates ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මම දැන් කරන්න යන්නේ YouTube එකට intro එකක් හදන නිසා මම මුලින්ම 16:9 කියන එක තෝරගන්නම්. තෝරගෙන okay කරගන්නම්. ඊළඟට ඔයාලට යටින් බලා ගන්න පුළුවන් search bar එකක්. ඉතින් මෙතනදී මම intro එකක් තමයි හදන්න යන්නේ. ඒ නිසා ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට අවශ්‍ය template එක search කරන්න. ඉතින් මට අවශ්‍ය කරන්නේ intro එකක්. මම කරන්නේ tech channel එකක් නිසා මම tech intro කියලා search එකක් දාන්නම්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට template සෑහෙන ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මෙතනින් එකක් තෝරගන්නම්. තෝරගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි වීඩියෝ එඩිටිං ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ගොඩක්ම සරලයි. මොකද දකුණු අත පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාගේ සම්පූර්ණයෙන්ම layers ටික. වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් ඔයාගේ resources ටික. මැදින් ඔයාලට timeline එක සහ ඔයාගේ වීඩියෝ preview එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනදී මට ගොඩක්ම ලේසියෙන් මගේ logo එක upload කරන්න ඕනේ කොතනටද, ඒ වගේම මගේ text add කරන්න ඕනේ කොතනටද වගේ ටෙක්ස්ට් එකක් විදිහට ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි තේරෙනවා නම් ඔයාලට ගොඩක්ම ලේසියෙන් මේ දේවල් මේ විදිහට සම්පූර්ණ කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනට මගේ logo එක තමයි මුලින්ම අප්ලෝඩ් කරගන්න ඕනේ. ඒක අප්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට drag and drop කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ සම්පූර්ණයෙන්ම මේ template එක complete වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී මට කිසිම text එකක් එහෙම දාගන්න අවශ්‍යතාවයක් නැහැ.
එහෙම දාගන්න ඕනේ නම් ඔයාලට වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් මේ ටෙක්ස්ට් ඒ වගේ මෙතන ෆොන්ට්ස් ගොඩක් දේවල් තියෙනවා. ඒවා ඔයාලට ගැළපෙන විදිහට ඔයාලට ඩිසයින් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊළඟට මේකේ තවත් වැදගත් කාරණයක් තමයි මේකේ ඔයාලට ස්ටොක් ඉමේජස්, ස්ටොක් වීඩියෝස්, ස්ටොක් මියුසික් ලබා දීලා තියෙනවා. මේ හැම එකක්ම රොයල්ටි ෆ්‍රී. ඒ කියන්නේ ඔයාලට YouTube එකේ මේ දේවල් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට කිසිම කොපිරයිට් ඉෂුව එකක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයා ප්‍රීමියම් account එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට Shutterstock, iStock වගේ ප්‍රීමියම් වෙබ්සයිට් වල footages බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මිලියන ගණනක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට වීඩියෝ එකක් හදනකොට ඔයාට එලියට ගිහිල්ලා වීඩියෝස් හදන්න ඔයාට ෂූට් කරන්න සිද්ධ වෙන්නේ නැහැ. මෙතනදී ඔයාට ස්ටොක් වීඩියෝස් තියෙනවා නම් ඔයාට ඒ දේවල් එහෙම් පිටින්ම යූස් කරන්න පුළුවන්. මෙතනදී ඔයාට කිසිම කොපිරයිට් ඉෂුව එකක් ඇති වෙන්නේ නැහැ. මොකද මේවා royalty free videos, royalty free music තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒකත් මේ වීඩියෝ එඩිටින් software එකේ ගොඩක් හොඳ වාසියක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. ඉතින් දැන් මම මේකේ මගේ intro එක සම්පූර්ණයෙන්ම complete කරලා ඉවරයි. ඉතින් මට දකුණු අත පැත්තේ උඩින් බලා ගන්න පුළුවන් download and share කියලා බටන් එක. මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතනදී export කරන quality එක තෝරන්න තියෙනවා. මෙතනදී 1080p තමයි default එන්නේ. මම මේක තියලා okay කරගන්න. ඉතින් ඔයාලට මෙතනදිත් බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය aspect ratio එකකට මේක මාරු කරගන්න දැනටත් හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයාලට Facebook එකේ intro එකක් කියලා හදා ගන්න ඕනේ. ඔයාලට ආපහු ගිහලා මුලින් ඉඳන් හදන්න ඕනේ නෑ. මේක select කරලා ආපහු duplicate කියන බටන් එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඔයාලට එහෙම්මම Facebook එකටත් ඔයා හදපු intro එකම ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ ඒකට ගැළපෙන aspect ratio එකෙම. ඉතින් මම මේක render කරගන්නම්. ඉතින් දැන් මම මගේ වීඩියෝ එක rendering කරගෙන අවසానයි. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම මගේ මේ වීඩියෝ අතරතුරම ගොඩක් ඉක්මනට intro එකක් create කරලා ඉවර කරා. ඉතින් ඊළඟට ඔයාලට මේකේ තව option එකක් විදිහට text to video කියලා feature එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මේක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. ඉතින් ඔයා Facebook නිතර යන කෙනෙක් නම් ඔයා දැකලා ඇති ටෙක්ස්ට් එකක් උඩින් යන බෑග්ග්‍රවුන්ඩ් එකේ වීඩියෝස් යන බෑග්ග්‍රවුන්ඩ් එකේ කෙනෙක් වොයිස් ඕවර් කරපු වීඩියෝස් තියෙනවා. මෙතනදී බෑග්ග්‍රවුන්ඩ් එකේ කෙනෙක් මොනවා හරි මේක නැරේට් කරනවා. ඒකට අදාළ ටෙක්ස්ට් එකක් වීඩියෝ එකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් හදන්න කැමති කෙනෙක් නම් ඔයාලට ගොඩක් හොඳ ඔප්ෂන් එකක් තමයි මේ ටෙක්ස්ට් ටු වීඩියෝ කියන්නේ. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඔයා කලින් ලියපු කන්ටෙන්ට් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා දැනටත් ලියලා ඉවර කරපු දෙයක් වෙන්න පුළුවන්. ඔයාගේ මාතෘකාව දාන්න තියෙන විතර මේ විදිහට මාතෘකාව අප්ලෝඩ් කරන්න. ඊළඟට ඔයාගේ කන්ටෙන්ට් එක එහෙමත් නැත්නම් ඔයා ලියපු දේ මේ විදිහට මෙතන ටයිප් කරන්න. එහෙමත් නැත්නම් කොපි පේස්ට් කරගන්න. කෙලින්ම ඕකේ කරන්න විතරයි තියෙන්නේ. ඔයාගේ වීඩියෝ එක එහෙම් පිටින් මේගොල්ලෝ හදලා ඔයාට ලබා දෙනවා. ඉතින් මෙතනදිත් ඔයාට අවශ්‍ය නම් බෑග්ග්‍රවුන්ඩ් එක යන වීඩියෝ සම්පූර්ණයෙන්ම වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහේ වීඩියෝ එකක් හදන්න ගොඩක්ම ඉක්මන වීඩියෝ එකක් හදන්නත් මේ ඔප්ෂන් එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන ඉඩකඩ තියෙනවා. ඉතින් ඔයා YouTube එකට, Instagram එකට, එහෙම නැත්නම් Facebook එකට content create කරන, video create කරන කෙනෙක් නම් ඔයාට මේ වෙද්දිත් intro එකක් නැත්නම්, outro එකක් නැත්නම්, ඔයාගේ YouTube videos වලට end screen එකක් නැත්නම් ඔයාට මේ දේවල් ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් video edit එකක් තමයි Invideo video editor කියන්නේ. ඉතින් මම ඔයාලට recommend කරනවා මුලින්ම මේක try කරලා බලන්න. try කරලා බලුවාට පස්සේ ඔයාලට තේරෙයි මේක ඔයාලට කොයිතරම් වටිනවද කියලා. මොකද ඔයාලට මේක free try කරන්න පුළුවන්කම තියෙනවා. free account එකක් පවත්වාගෙනත් use කරන්න හැකියාව තියෙනවා. හැබැයි මෙතන එක දෙයක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයා හදන හැම වීඩියෝ එකකදීම ඒගොල්ලන්ගේ watermark එකක් බලා ගන්න පුළුවන්. දෙවෙනි එක තමයි ඔයාට Shutterstock, iStock වගේ වෙබ්සයිට් වලින් එන premium footages, premium video footages, premium music ලබා ගන්න පුළුවන් කමක් නැහැ. හැබැයි ඔයාට free account වලත් ගොඩක්ම හොඳ මට්ටමක video footages, music footages බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයා මේක පාවිච්චි කරගෙන යනකොට මේක ඔයාට හොඳයි කියලා තේරුණොත් ඔයාට පුළුවන් මේකේ ප්‍රීමියම් account එකට මාරු වෙන්න. ඒකට ඔයාට පොඩි මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. මේ විදිහට ප්‍රීමියම් account එකකට මාරු වෙන්න අදහස් කරනවා නම් ඔයාට පුළුවන් මගේ discount code එක පාවිච්චි කරන්න. මේක පාවිච්චි කරොත් ඔයාට 125ක discount එකක් ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයා මේ විදිහට intro එකක් හදාගන්න බැරුව, outro එකක් හදාගන්න බැරුව, ඒ වගේම ඔයාගේ මොකක් හරි social media branding වලට video content create කරගන්න අවශ්‍ය කෙනෙක් නම් ඔයා මේ විදිහට video editing ගැන දැනුමක් නැති කෙනෙක් නම් ඔයාට මේක අනිවාර්යෙන් වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් මේ වගේ videos බලන්න අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.